ඔව්. පික්මි ඇප් එකේ රෙජිස්ටර් වෙලා ඉන්න ෆුඩ් ඩෙලිවරි රයිඩර්ස්ලා සෙට් එකක් ඉන්න තැනකට තමයි මම මේ වෙලාවේ ඇවිල්ලා ඉන්නේ. අපි ගිහිල්ලා අහලා බලමු මේ පාර අවුරුද්ද කරනකොට කොහොමද කියලා. Hi guys, hello hello hello, කොහොමද? Hi. කොහොමද මේ පාර අවුරුදු? අවුරුදු නම් ජයයි ඉතින්. ජය නේද? මොකද හිතෙන්නේ? වැඩියෙන් දිව්වොත් හැමදාම අවුරුදු තමයි ඉතින්. අහලා තියෙනවද පික්මි ෆුඩ් අවුරුදු ඩබල් වාසි ගැන? ඔව් අහලා තියෙනවා. ගිය සැරේත් ස්මාර්ට් ෆෝන් එකක් දිනාගත්තා නේ මං. ෂා මරුනේ. ආ පේන විදිහට නම් මූණේ මොනවා හරි හම්බෙලා තියෙනවා. ඔව් මැෂින් එකක් හම්බුණා ගිය පාර. ෂා මරු ආ. ආ මොනවද හම්බුනේ? එයා ෆ්‍රයර් එකක් හම්බුණා. හම්බුණා. මේ අවුරුද්දේ මොනවද බලාපොරොත්තු වෙන්නේ? මේ පෙට්‍රෝල් ප්‍රශ්න තියෙන නිසා ඉලෙක්ට්‍රිකල් බයික් එක ගන්න හිතාගෙන ඉන්නේ. ඉලෙක්ට්‍රිකල් බයික් එක හම්බුණා නම් සුපිරි. මොනවද උනේ? අවුරුද්දට ගෙදරට අවශ්‍ය බඩු ටික ගන්න සපෝට් එකක් ලැබුණා නෑ ඉතින්. මෙහෙට එන්න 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 මොනවද මේ පාර ඕනේ ඔයාට? ගෙදර තියෙන ටීවී එක කැයිලා තියෙන්නේ. අලුතෙන් ටීවී එකක් හම්බ වුණොත් ඒ ගානත් ඉතිරි. ඔයගොල්ලෝ දන්නවද? මේ පාරත් පික්මි ෆුඩ් අවුරුදු ඩබල් වාසි වලින් ඔයගොල්ලෝ ආස කරන තෑගි ගොඩක් ලෑස්ති කරලා තියෙන්නේ. බ්‍රෑන්ඩ් නිව් යාඩියා ඉලෙක්ට්‍රික් බයික් එකක්, ටීවී පහක්, ස්මාර්ට්ෆෝන් හතරක්, කීල්ස් වවුචර් 40ක්. ඒ විතරක් නෙවෙයි, ඉයර්බඩ්ස් 50ක්. අප්‍රේල් 10 වෙනිදා ඉඳලා 19 වෙනිදා වෙනකන් වැඩිම ඕඩර් සම්පූර්ණ කරන ඒ වගේම සුදුසුකම් සපුරාලන රියදුරන්ට තෑගි දිනා ගැනීමේ අවස්ථාව හිමි වෙනවා. වැඩි වැඩියෙන් ෆුඩ් ඩෙලිවර් කරලා පික්මි ෆුඩ් අවුරුදු ඩබල් වාසි තෑගි ඔබේම කරගන්න.